උද දවසේ top gainers ලා අතරේ Ripple ඉන්නවා. මම Ripple chart එක අපි කතා කරා first වීඩියෝ එකේ Ripple 5% up. පසුගිය දින 7 Ripple 63% up බව පෙන්නනවා. දින 7යි ක්‍රිප්ටෝ ඉන්වෙස්ට්මන්ට් එක 63% grow වෙනවා. ඔය bottom එකෙන් dip buy කරා නම් වගේම Ripple market cap එක මේ වෙනකොට 40 billion බවට පත් කරලා තිනවා අදාංක එක. ඊළඟට bit ඉන්නවා 4% up ඊට පහළට ApeCoin 3% up Toncoin 3% up flow 3% up බව වෙනවා ඊට යටින් Stella ඉන්නවා එතනින් පල්ලෙහාට තව tools ලා ගොඩක් ඉන්න බව පේන. ඉතින් අද දවසේ losers ලා බැලුවොත් 1 inch අංකයකට 11% down ගාලා ඊයේ දවසේ gain එකක් ගත්තා අද down 6% compound 6% down Dydx 5% down Algorand 5 down Polygon 5 down ආදී වශයෙන් පහළට altcoins කරනවා කිනෝ Dydx ගැන කතා කරමු නිසා මම පෙන්නන්නම් Dydx chart එක මේ වෙනකොට Dydx $20 ගණන් වල ඉඳලා $2 දක්වා drop වෙලා තියෙනවා හැබැයි $2 ගණන් වල hold වෙන ගතියක් පේනවා price එක අවස්ථා කීපයකදී $2 නෙවෙයි $1දී hold වුණා දැන් මේ වෙනකොට 2යි price එක Dydx ගැන කතා කරමු නිසා Dydx news එකකුත් වෙනවා ඒක බලන්න යන්න Dydx CEO Charles Dorsey කියනවා centralized exchanges අපිට ඇත්තටම centralized exchanges උදව්වක් එකාතකට competitor කෙනෙක් නොවන බව Dydx කියන්නේ decentralized space එකේ තියෙන network එකක් DEX එකක් Dydx Foundation එකේ CEO කියනවා මේ centralized exchanges ඇත්තටම ලොකු සේවයක් කරනවා DeFi protocols වලට ඒ නිසා අපි centralized exchanges competitor කෙනෙක් විදිහට සලකන්නේ නැහැ බැංකුවක් සාමාන්‍යයෙන් බැංකුවක මේන් බිස්නස් එක ඔයාගේ ඩිපෝසිට් එක ගන්න එක. හැබැයි ඩිපෝසිට් එක ගන්න බැංකුවම ඊට අමතරව ඔයාට ඉන්ෂුරන්ස් විකුණනවා ඊට පස්සේ ඔයාට මෝගේජ් විකුණනවා ආදී වශයෙන් මේ බැංකුවම විවිධ සර්විසස් ඔයාට විකුණනවා. ඉතින් ඉදිරියේදී බැංකු නැත්නම් ඉදිරියේදී සෙන්ට්‍රලයිස් එක්ස්චේන්ජස් මේ තැනට එන්න පුළුවන් අපිට ඕගලන්ට ස්පොට් ට්‍රේඩින් හවුස් එකක් විදියට centralized exchanges වැඩ කරන centralized exchanges කියන්නේ Coinbase, Binance වගේ ආයතන. එතකොට වැඩ කරන අතරෙම ඒගොල්ලොම decentralized DeFi වල service එකකුත් අර බැංකු mortgage විකුණනවා, insurance විකුණනවා වගේම centralized exchange DeFi services දෙන්න පටන් ගත්තොත් ඒ ගැනත් පුදුම වෙන්න එපා. ඒ නිසා අපි මේගොල්ලෝ කම්පියුටර් කෙනෙක් විදිහට සලකන්නේ ඉදිරියේදී මේවා ගොඩක් interconnected entities විදිහට වැඩ කරන්න chance එකක් තියෙන බව මේක තරමක unusual කතාවක් නමුත් එතනට market එක grow වෙන්න ගොඩක් දුරට chance එකක් තියෙනවා මේ Glassnode chart එක වටිනා chart එකක් මේක black line එක bitcoin price එක realize cap එක තමයි මේ orange patch එක bitcoin realize cap එක නැවත uptrending නැත්නම් regain එකක් 400 billion දක්වා එසවි තිබෙන බව සඳහන් වෙනවා මේ bitcoin realize cap එක grow වීමෙන් indicate කරන්නේ market එකට capital inflow එකක් සිදු වෙන market එකට bitcoin market එකට මුදල් ගලා එන බව වගේම bitcoin අතිනත මාරු වීම profitably සිදු වෙන බව තමයි මේ realize cap growth එකත් එක්ක මේක ටිකක් තරමක පරණ indicator එකක් මේ realize cap එක කියන්නේ යම් කාලවකවානුවක bitcoin transactions වෙන transactions සැලකිල්ලට ගැනෙනවා එතනදී profitably වෙන transactions සහ loss එක කරන transactions වල sum total එක තමයි මෙතනදී ගන්න. එතකොට ඒක positive නම් profitably negative නම් එතකොට loss එකකට realize loss එකකට දැන් මෙතන realize cap growth එකක් සිද්ධ වෙනවා කියන්නේ bitcoin අතින්නත මායකට කියන්නේ changing hands at higher prices on net ඒක තමයි කතන්දරේ මේක polish news එකක් bitcoin වලට එල් සැල්වදෝරේ සම්බන්ධයෙන් නැවත වර්ණනාවක් කරන මැක්ස් කයිසර් කියනවා 9/11 සිද්ධියත් එක්ක ඇමරිකාව වැරදි තෝරා ගැනීම වලට ගෙන නිසා ඇමරිකාව ඉතාම අසීරු අඩියකට මේ වෙනකොට පත් වෙලා ඉන්නවා ඒ නිසා ඔයාට පුළුවනි එල් සැල්වදෝරේ වෙත මූව් වෙන්න එල් සැල්වදෝරේ ෆෙන්ටනිල් zombiesලා නෑ ෆෙන්ටනිල් කියන්නේ ඩ්‍රග් එකක් ඔයා දන්නවා highly addictive ඩ්‍රග් එකක් බීලා පාරවල් අතරේ ෆිලඩෙල්ෆියා වල වීඩියෝස් මම පෙන්වුවා කලින් වැනි zombiela වගේ පාර අයිනට වෙලා ඉන්න ඒ වගේ අවතාර නැහැ මාස් ෂූටින්ග්ස් නෑ දැන් ඇමරිකාවේ හිටපු ගමන් ගන්න එකක් අරගෙන ගිහිල්ලා මෝල් එකක ගිහිල්ලා වටේට වෙඩි දිනවා එවැනි සිද්ධි නෑ හොරකම් කිරීම නෑ
lowest crime rate in America. El Salvador මම හිතන්නේ දසදහස් ගණනින් ගැන් මෙම්බර්ස් අරන් අල්ලලා හිර කරා මුළු රටේම. දැන් මේ වෙනකොට lowest crime rates. Bitcoin legal tender එක තමයි අනිත් හොඳම දේ. වගේම අනිත් කරන්සි එක US ඩොලර් එක. එතකොට ඒ රටේ US ඩොලර් එක තමයි regular currency එක. වගේම Bitcoin legal tender. ඊළඟට altcoins වලට ඉඩක් නැහැ. Great coffee, great weather, great beaches. ඊළඟට පුපුසස් කියන්නේ ඒ රටේ තියෙන ජනප්‍රියම කෑමක්. තුනක් ගන්න පුළුවන් එක ඩොලර් එකට. ඊළඟට increasing growing GDP. එතකොට best indicators මේ වෙනකොට පෙන්වන හොඳම රටක් එල් සල්වදෝරය. එන්න අපි ගාවට අපි සියලු ඩොකියුමෙන්ටේෂන් ආදී වශයෙන් වූ සියලු කටයුතු වලට සපෝට් එකක් දෙන බවත් මැක්ස් කයි සඳහන් කරනවා. මගේ අදහසක් තියෙන අතර එල් සල්වදෝරේ විසිට් කරලා එන්න බලමු. ඉදිරි කාලෙදී අවස්ථාවක් ලැබුණොත් එල් සල්වදෝරේ දැක බලාගෙන එන්න හරි ගිහිල්ලා එන්න අදහසක් තියෙනවා. එහෙම වුණොත් තොරතුරු ටිකක් ෂෙයා කරන්න පුළුවන් එල් සල්වදෝරේ සිට. Bitcoin ගැන සැක සංකා තියෙන අයට මේ chart එක බලා ගන්න පුළුවන්. long term hold supply එක 14.5 million දක්වා grow වෙලා තිනවා. Bitcoin වල price එක bottom එකට වැටිලා මේ වැටෙන කාලේ පවා Bitcoin long term holdersලා දිගින් දිගටම Bitcoin එකතු කළ බව මේ price drop වෙන 2022 ජූලි ඉඳලා නොවැම්බර් දෙසැම්බර් දක්වා වැටෙන කාලෙත් Bitcoin holdersලා Bitcoin එකතු කළ බව පේනවා. වගේම නැවතත් මේ වෙනකොට price එක recover වෙනකොට long term hold supply එකත් ඉහළ යනවා. ඉතින් long Bitcoin සම්බන්ධයෙන් conviction එකක් තියෙනවා. වගේම මේ ගන්න අය විකුණන්න නොවන බවත් පේනවා. ගන්නේ ඒගොල්ලෝ long term hold කරන්න ගන්න බව තමයි පැහැදිලි වෙන්නේ. Bitcoin maximum supply එක මිලියන 21යි. එතකොට 14කට වැඩි ප්‍රමාණයක් long term holdersලා hold කරන් ඉන්නවා. ඒ කියන්නේ තුනෙන් එකක් total Bitcoin market එකට එන්න පුළුවන් ප්‍රමාණයෙන් Bitcoin maximum supply එකෙන් තුනෙන් දෙකක් long term holdersලා විසින් already hold කරන් ඉන්න බව තමයි මේකෙන් පේන්නේ. මේ තියෙන ඩොලර් එකට සාපේක්ෂව තුර්කියේ ලීරා එක ටර්කිෂ් ලීරා එක නැවතත් තවත් පහළට වැටෙන බව. ඩොලර් එක මේ ඉහළට පැන්නේ ටර්කිෂ් ලීරා එක පහළට වැටෙද්දී ඉතින් මේකම තමයි ලෝකේ ගොඩක් රටවල රෙගියුලර් කරන්සි එකට වෙන්නේ. US ඩොලර් එකට සාපේක්ෂව අපි ඉන්න රටේ කරන්සි එක පල්ලෙහාට වැටෙනවා. අනිත් ෆනි තින් එක තමයි ඩොලර් එකට සාපේක්ෂව Bitcoin ඉහළට යන එක. එතකොට මේ වෙනකොට king of all assets ඇත්තම Bitcoin එක බලපුවම ඩොලර් එකත් වැටෙනවා. ඩොලර් එක බලපුවම ලෝකෙ තියෙන අනිත් සියලු කරන්සිත් මේ වෙනකොට වැටෙනවා. ඉතින් මේ ඉන්ෆ්ලේෂන් එකෙන් දැවන්ත පීඩාවට පත් වෙලා ඉන්න තුර්කිය වගේ රටවල් වලට ඔලුව උස්සන්න බැරි තැනකට මේ වෙනකොට පත් වෙලා ඉන්නේ. ඒකයි ඒ රටවල අය Bitcoin එකතු කරන්න පටන් ගන්න තියෙන්නේ මේකේ ප්‍රතිඵලයක් වශයෙන්. Bitcoin weather institutions ගලාගෙන එන පව දැන් හැරමින් තියෙන මේක ට්‍රෙන්ඩ් එකක් කරලා තියෙන BlackRock, Bitwise, Fidelity මේ ඔක්කොම large institutions Invesco, Wisdom Tree, Valkyrie මේ Valkyrie application එකත් SEC එක decide කරා review කරන්න. ඒකත් ජයග්‍රහණයක්. වගේම මෙන්න මේ වාර්තාව බලන්න CME මේගොල්ලෝ තමයි commodities market එකේ leading institution එකක්. CME Group still hot on crypto after rocky 2022. CME Group එකේ executive කෙනෙක් ගෙවන්නේ විශි ෂෝ මම දන්නේ නම කිව්වා හරිද කියලා. එයා කියනවා the company was seeing an uptick in digital asset interest even before BlackRock moved to gain regulatory approval for a spot Bitcoin එක කියනවා. BlackRock ක්‍රිප්ටෝ පැත්තට ඉන්ට්‍රස්ට් එකක් පෙන්වන්නත් කලින් තමයි අපේ ආයතනය ක්‍රිප්ටෝ පැත්තට යොමුනේ ඉන්ට්‍රස්ට් එකක් පෙන්වන්න පටන් ගත්තේ කියලා. දැන් ඉන්ස්ටිටියුට්ස් පොර කරනවා කවුද මේ ස්පේස් එකේ ලීඩින් කියලා කියන්න. ඉතින් ඒ වගේ කතාවක්. ඒකසත් CME ආගමනයත් ඉතාම වැදගත් ක්‍රිප්ටෝ වලට. bankrupt වෙමින් තියෙන නැත්නම් වුණ Celsius network එකේ ප්‍රසිද්ධ ඇලන් මචින්ස්කි founder වත් arrest කරා. ඉතින් පස්සේ Celsius ආයතනයේ liquidation process එකේ ඉන්නවා. මෙන්න මේ altcoins ටික මේ වෙනකොට ඒගොල්ලෝ dump කරන්න පටන් ගන්න තියෙන බව. chain liquidation සහ BNB ZRX මේවා dump කරන්න පටන් ගත්ත බව. according to data on-chain analytics look on-chain කියන විදිහට sell කරනත් වගේ යට 1.27 million link ඊළඟ 2.3 trillion synthetics BNB 12597යි
4.45 million 1 inch අද top loser කවුද 1 inch දැක්කනේ මම coin market cap එකේ පෙන්නු ඊළඟට ZRX 8.53 million මෙන්න මේ tokens hold කරන් ඉන්නවා නම් ඕගොල්ලන්ට අද දවසේ පෙනේවි chart එකේ price එකේ massive drop එකක් ඒකට හේතුව Celsius මේ altcoins ටික dump කරන්න market එකට decide කරලා තිනවා liquidation process එකේ කොටසක් විදියට Coinbase දැඩි අඩන්තෙට්ටම් වලට ලකුණු ICC එකෙන් පසුදා ඒ නිසාම Coinbase decide කරලා තිනවා US Congress එක මුණ ගැහෙන්න සහ crypto rules regulation සම්බන්ධයෙන් දීර්ඝව සාකච්ඡා කරන්න ඉදිරියේදී කළ යුතු දේවල් සම්බන්ධයෙන් යෝජනා කරන්නත් Coinbase Brian Armstrong CEO ඉදිරියේදී Congress members ලා මුණ ගැහිමට නියමිත බව මේ වාර්තාවේ කියනවා. ක්‍රිප්ටෝ ඇනලිස්ට් කෙනෙක් වෙන රාවුල් පැල් කියන මේ කතාවත් බලාගෙන මම වීඩියෝ එක මාර්ක් කරමු බිට්කොයින් approvals ලැබුණොත් spot ETFs වලට ඉදිරියේදී බ්ලයින්ඩ් පැනික් එකක් ක්‍රිප්ටෝ සම්බන්ධයෙන් ඇති වෙනවා විශාල වශයෙන් මුදල් ගලාගෙන එන්න ක්‍රිප්ටෝ වලට අවස්ථාව තියෙනවා බිට්සෙල්ලම බිට්කොයින් spot ETF වලට ඊළඟට ඉතිරියම් වලට සහ ඊළඟට altcoins වලට වශයෙන් මේ මුදල් ගලා එීම සිදු විය හැකි බව තමයි රාවුල් පැල්ගේ අදහස ඉතින් එහෙමනම් මම වීඩියෝ එක හමාර කරන්න අද දවසෙත් වීඩියෝස් තුනක් ඔයාලට ලැබෙනවා channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා උදව් කරන්න වගේම වීඩියෝස් like කරන්න comment දාන්න interested නම් ඔයා crypto day trade කරන්න අපේ Patreon group එක සම්බන්ධයෙන් link එක තියෙනවා YouTube video description එකේ හයින් ඇවිත් මේ community සම්බන්ධයෙන් එක ඩේවිඩ් කරන්න ඉගෙන ගන්න ස්කිල් එකක් විදිහට grow කරන්න ඉගෙන ගන්න මේ වගේ subscription එකක් $4.50 ගෙවලා ඇවිත් ඉගෙනගෙන ප්‍රවේශමට මේකට අත තියෙන එක හොඳයි 100,000 ගණන් ඩොලර් නැති කරගෙන මානසිකව පීඩා විඳිනවට වඩා ඒ නිසා මම මුලින් කරේ ඔය දෙවෙනියට කේක මේ තනියෙන් මේක ෆිගර් අවුට් කරන්න ගිහලා ඩොලර් 40000ක් විතර නැති කරගත්තා රියල් ටයිම් ට්‍රේඩ් කරා සිමියුලේටර් එක ප්‍රැක්ටිස් නොකර ඒකේ ප්‍රතිඵලයක් විදිහට 40000 වලට විතර කිට්ටු ඩොලර් ප්‍රමාණයක් නැති කරගත්තා ඉන්න කරන්සි රටේ කරන්සියෙන් ගහලා බලන්න කොච්චරද කියලා රුපියල් නම් රුපියල් වලින් ගහලා බලන්න කොච්චරද කියලා ඉතින් ඒ මුළු එක්ස්පීරියන්ස් එකම රියල් මනි වලින් ට්‍රේඩ් කරන්න ඉගෙන ගන්න කියලා නැති කරගත්තම මුදල සහ ඒ එක්ස්පීරියන්ස් එක තමයි අවසානයේ මේකේ ස්කිල් එකම ග්‍රෝ කරද්දී කෙසෙන් නමුත් මම කියන්නේ ඔයාලට ඒක කරන්න කියලා මම කියන්නේ ඒක කරන්න එක කියලා ඒක නොකර ලොස් නොවි පුළුවන් තරම් අධි කාලෙක මේක ස්කිල් එක ග්‍රෝ කරගන්න විදිය තමයි මම මෙවැනි වීඩියෝස් වලින් ෂෙයා කරන්නේ ඉතින් ඔයාලට ඉන්ට්‍රස්ට් එකක් තියෙනවා නම් එන්න ඇවිත් මගේ දැනුම ගන්න මේ දැනුම available නෑ freely available day trading skill එක කෙනෙක් grow කරගන්න ලේසි නෑ day trading skill එක grow කරද්ද කෙනෙක් විසින් ෂෙයා කරන්නේ නෑ දැනුම ඊට පස්සේ ඒ දැනුම තියෙන කෙනෙක් මේ වගේ පබ්ලික් ඇවිල්ලා කතා කරන්නෙත් නෑ මෙවැනි අඩු මුදලකට day trading chat room membership එකක් දෙන්නෙත් නෑ day trading chat room membership එකක් අඩුම ඩොලර් 100ක් 150 සමහර chat room membership තියෙනවා $500 platform එකේ මීට වඩා sophisticated හැබැයි නමුත් ඒ platform එක මට උනත් දෙන්න පුළුවන් නමුත් ඒක higher fee එකක් වෙනවා ඒක නිසායි මම මේ cheap එක තමයි Patreon එක ඒකයි මම Patreon එකේ තියන් ඉන්නේ ඉතින් මෙවැනි අවස්ථාවක් මහඟු අවස්ථාවක් කොට සලකන්න මේක කොච්චර කාලයක් මට කරන්න කාල වේලා තියෙයිද කියලා මම දන්නේ නැහැ පුළුවන් තරම් කාල මම කරනවා ඕගොල්ලෝගේ යම් දැනුමක් මේකෙන් ගන්න තුරු ඉතින් ඒ නිසා එන්න ලින්ක් එකෙන් ඇවිත් සම්බන්ධ වෙන්න පුළුවන් තරම් දැනුම උකහා ගන්න බලන්න. එhmenan මම වීඩියෝ කමාර් කරනවා. හැමෝම මම අලුත් වීඩියෝ එකකින් එතෙක් සුබ දවසක්.